මේ ඉන්නේ ලේක් පියර්සන් කියලා තැනක. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මේ වගේ ලෑන්ඩ්ස්කේප් එකක් ඉතින් North Island එකේ හරි අමාරුයි දැක ගන්න. ඉතින් South Island වලම තමයි මේ වගේ ලෑන්ඩ්ස්කේප්ස් තියෙන්නේ. ඉතින් අතරම South Island තමයි ඉතින් travel කරනවා නම් ගොඩක් nature lovers වලට හරිම ලස්සනයි. North Island මම ලස්සන නැහැ කියන්නේ නැහැ උනාට මෙහෙ හරිම breathtaking අතරම කිව්වොත්. මේ ඉතින් තියා බලන්න පුළුවන් ඉතින් පුළුවන් කොහොමද ඇවිල්ලා මේ හැරෙවිල්ලා මේ ගේමින් රිසර්ව් එකක් මම හිතන්නේ මේ අර පැත්තේ මේ තමයි ඔය ගේම් රිසර්ව් එක තියෙන්නේ. ඉතින් මෙතන තාරාව එහෙම ඉන්න මේ ඕටම් එකට පුදුම ලස්සන මේ ගස් ටික ඔක්කොම මේ කොළ වල පාට එහෙම කහ පාටයි. ඉතින් ඒකයි ලේක් එකයි නිල් පාට අහසයි. හැබැයි වින්ටර් කාලේ වගේ එනවා නම් තව ලස්සනයි. අර කඳු මුදුන් වල ඔක්කොම හිම වැටලා ගානට තියෙනවා පුදුම ලස්සනක්. ඉතින් මේක තමයි ලේක් පියර්සන්. ඉතින් දැන් තව ආතස් පාස් වලට තව පොඩි දුරයි තියෙන්නේ. එතනින් තව තනක් තියෙනවා මට බලන්න යන්න. පොඩි waterfall එකක් තියෙනවා. බලමු fingers crossed weather එක change වෙනවා. ඉතින් ඒක නිසා පුළුවන් විදිහට ඉක්මනට බලන ටික ඉක්මනට බලලා ඉවර කරගත්තා නම් වැඩේ ලේසි මට. හරි එහෙනම් තවත් ලස්සන තැනක මම නැවතුවා. මෙතන නම් පුදුම ලස්සනක්. මේ බ්‍රිජ් එකක් මෙතනට කියන්නේ Mount White Road කියලා කියන්නේ. මේක ඇවිල්ලා Mount White බ්‍රිජ් එක. ඉතින් මේ පොද ගහනත් එක්ක මුකුත් කරන්න බෑ. මේ පේනද වතුර වල ලස්සන නිල් පාට. මේක හරිම පුදුමයි මේ වගේ නිල් පාටක් තියෙනවා කියන්නේ. ඉතින් ඕමම දිගටම ওই පැත්තට ගලාගෙන යනවා. වතුර මෙහෙන් එන්නේ ටිකක් වතුර පාර ටිකක් සැරයි. ඉතින් හරිම ලස්සනයි. රයිට් මම දැන් ඉන්නේ මේ ආතස් පාස් වල. ආතස් පාස් එන්ටර් වෙන තැන. ඉතින් මේක මේ ක්‍රයිස්ට්චර්ච් to වෙස්ට් කෝස්ට් යන පාරේ ප්‍රධානම තැනක් තමයි ආතස් පාස් කියන්නේ. මොකද මේක මේ සෑහෙන කඳු එහෙම මැදින් යන පාරක්. ඉතින් හරි ලොකු වියාඩක්ට් ලොකු පාලමකුත් තියෙනවා. ඒක මේ බලමු එතන ලුක්අවුට් එකේ බලන්නත් පුළුවන්. මේක තමයි ආතස් පාස්. ඉතින් පේනවානේ මේ වෙදර් එක කොහොමද කියලා. ඕක තමයි ආතස් පාස් වල තියෙන මේ ඕටම් එකේ වින්ටර් එකේ එනකොට ඕක තමයි තියෙන වෙදර් එක. වින්ටර් වල එනවා නම් තව හිමත් වැටලා තියෙනවා කඳු වල. ඉතින් මේක ඇවිල්ලා නැෂනල් පාක් එකක්. ඉතින් ඕක තමයි ඉතින් මේ වතුර ගලාගෙන යනවා. කඳු හරි ලස්සනයි. මේ සීතලයි සාමාන්‍ය සීතලක් තියෙන්නේ. නුවරඑළියේ තියෙන සීතල තියෙන්නේ. තම කොහොමත් වින්ටර් එක නැති නිසා වින්ටර් කාලේදී කොහොමදත් සීතලයි. ඉතින් ආතස් පාස් එක ගැන පොඩි විස්තරයකුත් දාලා තිනවා මේ මෙතන.
birthplace of the Vaima Hariri වෙලා තියෙන්නේ. කොතමයි දැන් තව ටිකක් දුර ගියපුවම waterfall එකක් තියෙනවා Devil's Punchbowl කියලා. ඉතින් එතනට යන්න තමයි දැන් හිතාගෙන ඉන්නේ. හැබැයි ඉතින් කොහොමද දන්නේ නැහැ වෙද එක රැයට පේන්නේ කොහොම බලාකුළු. right ගිහලා බලමු වෙන කොහොමද කියලා. right මම දැන් මේ ඉන්නේ ආතස් පාස් වල තියෙන famous මේ waterfall එක Devil's Punchbowl කියන waterfall එක හරියේ. ඉතින් ආත පේනවත් දන්නේ waterfall එක සෑහෙන වතුර සරයි. ඉතින් ඇත්තටම කිව්වොත් මේ වහින කාලේට ආපුවම මේක තව ගොඩක් ලස්සනට බලන්න පුළුවන්. මේ වතුර හිඳෙන කාලේට වගේ ආපුවම එච්චර දෙයක් අමාරුයි බලන්න. ඉතින් පොඩි හයික් එකක් තියෙන්නේ. පාපාකික ඉඳලා මෙච්චරලා මේ ඒ ගන්න බැරි නිසා හොඳටම සෑහෙන වැස්ස නිසා. ඉතින් දැනුත් මේ පොද ගහනවා ඒ උනාට යන්න පුළුවන්. ඉතින් තේරෙන වතුර ඇස්සර ඒ කියන්නේ උඩහට වහලා තියෙන්නේ. උඩහට සෑහෙන වහලා වතුර දැන් මේ ගහගෙන යනවා. මේ වටේටම මේ කඳු වලින් මේ වතුර ගලනවා. ඉතින් මේක මේ Devil's Punchbowl කියන waterfall එක තමයි මේ නම හැදුනේ කොහොමද කියලා නම් මම දන්නේ නැහැ. මොන හරි ඇති මොන හරි background එක බලමු මොන හරි තිබුණොත් බලමු. මේ ආතස් පාස් ගැන දාලා තියෙන පොඩි විස්තරයක්. මේ තියෙන 1864 ආතර් ඩඩ්ලි ඩොඩ්සන් and his brother Edward set out to find that point pass. එතකොට මෙයා තමයි එහෙනම් මේ ආතස් පාස් මේකේ මේන් මොලකාරයා කියලා හිතන්න පුළුවන්. මොකද ආත කියන්නේ මේ පාලමට කියන්නේ Punchbowl footbridge කියලා. maximum 1 person එක්කිනට යන්න පුළුවන්. ඒ කඳු වල වතුර ගලාගෙන ගියාලි. ඉතින් මේක තමයි ප්‍රසිද්ධ Devil's Punchbowl. ටිකක් හයික් එකක් තියෙනවා. මම හිතන්නේ කිලෝමීටර් එක කිට්ටු වෙන්න වගේ හයික් එකක් තියෙනවා. මම හිතනවා එච්චර සුරයි කියලා. හැබැයි ඉතින් කමන්නේ ආපු එකේ ඉතින් බලාගෙන යන්න පුළුවන්. එතකොට ආපහු රිටර්න් වෙනකොට මේකට ආයෙ එන්න ඕනේ නැහැ. යන එක බලාගෙනම ගියාම වැඩේ ඉවරයි. එතකොට ආයෙ රිටර්න් වෙනොත් පරක් වුණත් හරි මට ප්‍රශ්න නැහැ. ඒක නිසා මේක බලලා මෙයා ඔන්න තියෙනවා දියල්ල Devil's Punchbowl. ලෙන්ස් එකට වතුරක් යනවා. එච්චරට මෙතන මේ ඉන්න බෑ. මේ වතුර විදිනවා. හරිම ලස්සන waterfall එක.
ඉතින් දැන් මේ වතුර හොඳටම සැර වෙලා තියෙන මේක ඔහොම වැටෙන්නේ මෙහෙට මේ ස්ප්‍රේ ඉන්නේ. මේක තමයි මේ මෞරි නම තේ තහුතයා ඕ ඉනේක තකයි. ඉතින් මේකේ මෞරි විස්තරයක් දාලා තියෙනවා. ඉතින් ඔක තමයි waterfall එක. මම පේනවා ලෙන්ස් එකත් එක්ක වතුර. හැබැයි ඉතින් හරිම වටිනවා ආපු එක. පුදුම ලස්සනක් තියෙන්නේ. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ ආතස් පාස් පව කරලා යනකොට මේ ඩෙවිල්ස් පංච්බෝල් waterfall එක බලන්න එන්න අනිවාර්යෙන්ම. Right, මම දැන් මේ ඉන්නේ ඔටීරා වියාඩක්ට් එකේ. Opened on 6 November 1999. Retired from the Jenny Shipley. ඉතින් මේක තමයි මේ very famous වියාඩක්ට් එක. ආතස් පාස්. ඉතින් මේක තමයි ආතස් පාස්. ඔටීරා වියාඩක්ට් එක. ඉතින් මේ කඳු දෙක මැද තමයි මෙහෙම පාලම හදලා තියෙන්නේ. ඉතින් මේ හරි අමාරුයි මේ පොද ගහනවා. right ඉතින් දැන් ඉතින් යන්න තියෙන්නේ මේ පොද ගහන නිසා හරි අමාරුයි ගුත් කරන්න.